welcome back to my channel. ඔන්න ඉතින් අද සෙනසුරාදා ඒ කියන්නේ මට ක්ලාස් දවසක්. ඉතින් මම හිතුවා අද vlog එකක් කරනවා කියලා. ක්ලාස් 12 මාට ඉවරයි. ඊට පස්සේ අපි ගෙදර ඇවිල්ලා කෑමක් හදන්න යන්නේ අද. අපි බලමු මොනවද හදන්නේ කියලා. දැන් වෙලාව 7:20යි. ඉතින් මං 8යි කාලටවත් ගෙදරින් යන්න ඕනි. ඒ නිසා මම ලෑස්ති වෙලා එන්නම්. ඊට කලින් අපි අදහස් කරලෙමු. හරි. එහෙනම් මුණ හොදගෙන ආයෙත් හම්බෙමු. හයි. හරි. මම දැන් යන්නේ දැනන් මන්ඩේ ක්‍රීම් එකක් නෑ යූස් කරන්නේ. පිම්පල් තියෙන නිසා අර ජනට් එකේම ලික්විඩ් මේකප් එක තමයි යූස් කරන්නේ. ඒකත් කොහෙට හරි යද්දි විතරයි. නැත්තම් නිකන් ගෙදර දිගාගෙන ඉන්නේ නෑ. අර කොහෙට හරි යද්දි විතරක් ඒක චුට්ටක් ගා ගන්නවා. නැත්තම් ඩේ ක්‍රීම් එකක් විදිහට මුකුත් යූස් කරන්නේ නෑ තාම. පිම්පල් ඔක්කොම නැති වෙනකම්. මට මාරම් පරක්කු වෙලා තියෙන දැන් නම් 8:20ට ළඟයි. චුට්ටක් පරක්කු වෙලා යනවා කියලා කමක් නැහැ කියලා හිතලා දැන් ඉතින් මම යනවා. මේ තියෙන්නේ ඇල්ල ටවුන් එක. ඉතින් මම මෙතන වෙලා හිටියා බස් එකක් ආවේ නැහැ. ඊට පස්සේ වෙලාවටම අපේ අයියාවා ටවුන් යන්න එයත් එක්ක නිසා බයික් එකේම ෂේප් එකේ යන්න පුළුවන් වුණා. හරියට වෙලාවටම ක්ලාස් එකට ගියා. මේ තියෙන්නේ බණ්ඩාරවල ටවුන් එකට ඇල්ලේ ඉඳන් යද්දි තියෙන අතරම මැද හරිම ලස්සනයි. ගොඩක් අය නම් දැකලා ඇති ඉතින්. මේ තියෙන්නේ දෝව රජමහා විහාරය. කලින් වීඩියෝ එකේ මට හරියට පෙන්වන්න බැරි වුණානේ. ඒ නිසා අද ආයෙත් වීඩියෝ කරා. මං ක්ලාස් එකට දැන් තමයි ආවේ. නෑ අපි පිටිපස්සට දාන්න වුණා සර්ට අලුත් බැජ් එක ඇවිල්ලානේ. කියන්නේ 2024 ලියන ළමයි. එයාලත් අද ක්ලාස් ඇවිල්ලා නිසා ඉඩ මදි හෝල් එකේ. ඒ නිසා අපි පිටිපස්සට ආවා. මොකද අපි ලියන්නේ පේපර්ස් නිසා දැන්. ඉතින් ක්ලාස් ඉවර වෙලා නෝම මගේ යාළුවගේ අක්කා මට කප් කේක් හදාගෙන ඇවිල්ලා ඒක අතරගෙන මම දැන් යනවා. කොහෙද මම යන්නේ? මම ගියා නිකන් ඇඳුම් බලන්න. හැබැයි සෙට් වෙලා ඒවනම් තිබ්බේ නෑ. තිබ්බ එක අරගෙන ආවයි නිසා. මට නම් ඇත්තටම මෙහෙම තනියම කඩවල් වලට යන්න, තනියම කඩේකින් කන්න බොන්න, තනියම බස් වල යන්න මට එහෙම ලැජ්ජ හිතෙන්නේ නෑ. ගොඩක් එහෙම ගෑනු ළමයි ඉන්නවනේ එහෙම ලැජ්ජයි. අර බිල් කරන්න ලැජ්ජයි, පේ කරන්න ලැජ්ජයි. මට එහෙම එකක් හිතෙන්නේ නෑ. තනියම ඒ කියන්නේ සෝලෝ ඩේට් කියන්නේ මං ගොඩක් ආස දෙයක්. ඉතින් ඔන්න ඕක අරගෙන ඉක්මනින් ආයෙත් ආවා.
ඊට පස්සේ කැෂියර් එක ගාවට ආවට පස්සේ මෙන්න මේ බොඩි ස්ප්‍රේ එක දැක්කා. ඒකත් අරගෙන මම දැන් යනවා බස් එකට නගින්න. අපි බස් එකට ගිහිල්ලා හම්බෙමු. බස් එකක් තිබ්බ වෙලාවට මම බස් එකකින් ඉඳන්ම කප් කේක් එකක් කෑවා. ඒක හරිම රසයි. මම දැන් තමයි බැස්සේ. ඉක්මනින් ගෙදර යන්න ඕනි. හායි. ගෙදර ආවා. දැන් අපි යනවා අක්කලා ගෙදරට කෑමක් හදන්න. අපි බලමු ඒ මොනවද කියලා. Welcome back. අක්කා පීදි ඔක්කොම දේවල් ලෑස්ති කරලා ඉවරයි. අන්න ඉතින් මෙතන තියෙනවා කපාගත්ත මේරිස්, ලූණු, කරපිංචා ලීක්ස්, අර තිබ්බ සැමන්. එතකොට අල තම්බල පොඩි කරගත්ත ඒවා. ඊට පස්සේ කෑලි මිරිස්, මිරිස් කුඩු, කහ කුඩු, ගම් මිරිස් කුඩු. ඊට පස්සේ මෙතන තියෙනවා බිත්තර, දැන් අපි එළවලුව හදාගන්න යන්නේ. සැමන් ටික ඉස්සෙල්ලාම චුට්ටක් තෙලේ පොඩ්ඩක් බැදෙන්න ඇරලා ගත්තම ඒක රසයි. අර අමුයෙම කනවට වඩා එහෙම රසයි. ඒ අතරේ මම ඉදී අක්ක මේක හදලා ඉවරයි. ඉතින් ඔයාලට මේ රෙසිපි එක ඕනනම් අපේ අම්මා YouTube channel එකට ගිහිල්ලා ගන්න පුළුවන්. මේ ඩෝ එක හදාගන්නේ කොහොමද වතුර දාන්නේ, කොච්චරද පිටි ගන්න ඕනි කියලා අපේ අම්මා YouTube channel එකෙන් බලන්න. අපිත් ඒකෙන් බලාගෙන තමයි හැදුවේ ළමයි. ඇත්තටම ඉතින් බොරු කියන්න ඕනේ නැහනේ. ඉතින් ඒ නිසා ඒකෙන් ගිහිල්ලා බලන්න. කොහොමද කොච්චර වෙලා තියන්න ඕනද ඔන්න ඔය දේවල් ටික මාළු පාන් වලට. ඔක්කොම විස්තරේ කියන මෝඩයා වගේ හදන්න මොනවද කියලා කිව්වේ නෑනේ. මාළු පාන් හදන්න යන්නේ. ඒ නිසා ඔයාලා රෙසිපි එක ගන්නවා නම් අපේ අම්මා YouTube channel එකකින් මාළු පාන් හදන රෙසිපි එක ගන්න.
අක්කා කිව්ව විදියට නම් ඒක හරියට ඒ කියන්නේ මාළුපාන් එක ලස්සනට එන්න නම් මෙන්න මේ විදියට මැදින් පොඩ්ඩක් ඉස්සෙන්න තියලා ඔයාලා මේ රොටිය හදාගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත එළවලුව. දැන් අපි ඒකත් දාලා මාළුපාන් එකක් හදන්න යන්නේ. ඒ විදිහටම අපි ඔක්කොම ටික හදාගත්තා. ඊට පස්සේ oven එක මෙන්න මේකේ තියෙන විදිහට තියෙන උෂ්ණත්වයට තමයි දැම්මේ. ඊට පස්සේ ට්‍රේ එකක හරි තැටියක හරි බටර් ටිකක් ගාලා අපි අර හදාගත්ත ටික තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි oven එකට දැම්මා. ඔන්න දැන් ටික ටික මාළුපාන් හැදෙනවා. දැන් නම් හොඳට කලර් එක ඇවිල්ලා. ඔන්න දැන් අපි එළියට ගන්න යන්නේ. ඔන්න වැඩේ හරි. ඔන්නෝම තමයි ඉතින් අපි මාළුපාන් හැදුවේ. මේක ඊට පස්සේ පොඩක් සොෆ්ට් වෙන්න මොකකින් හරි පිරිසිදු රෙද්දකින් හරි වහලා ටිකක් වෙලා තියන්න ඕනි. ඊට පස්සේ බටර් ටිකක් අරගෙන ඒකේ අර කලර් එක එන්න මෙන්න මේම චුට්ට චුට්ට උඩින් ගන්න ඕනි.
ඉතිං තමන්ට කැමති විදියට ලේසියෙන් මේ විදියට ගෙදරින් ඉඳන් මාළු පං හදාගන්න පුළුවන්. අපි කඩේකින් කන්නේ බයෙන් මොනවාද දාලා තියෙන්නේ දන්නේ නැහැ. එහෙම හිතාගෙන ඉතින් ඔය වගේ ලොකු ප්‍රමාණයක් නැතුව ගෙදර ඉන්න අය ගානට ඉක්මනින් ලේසියෙන් මේ විදියට හදාගන්න පුළුවන්. ඔයාලා try කරලා බලන්න. අපිට comments කියන්න ඊට පස්සේ. හරි එහෙනම් දැන් අපි කන්නයි යන්නේ. එහෙනම් thank you so much අදත් vlog එක බලුවට. study vlog එකක් අදට කරලා හෙට උදේම upload කරන්නම්. bye bye.